පොඩි පොඩි දේවල් වලින් වැඩේ පටන් ගන්න වචන 3 වාක්‍ය 25ක්ම ඔයාට ගෙනල්ලා තියෙනවා. ඉවර වෙනකම් බලන්න කොයි වගේ ලස්සන වාක්‍යද. ඔයා නිතරම කතා කරන වාක්‍ය නේද මේ ගෙනල්ලා තියෙන්නේ ඉංග්‍රීසියට හරවලා කියලා. ඔයාට හොඳටම තේරෙයි ඉවර වෙනකම් බලන්න. මගෙත් එක්ක ඉන්න come with me ඔන්න වචන 3 වාක්‍යවල පළවෙනි වාක්‍ය come with me මගෙත් එක්ක ඉන්න. ඔයා කොහේ හරි යන්න ඉන්නවනම් යන්න ඉන්නකොට අනිත් එක්කනට ගන්න මගෙත් එක්ක එන්න ඉන්න මගෙත් එක්ක යන්න come with me මම උත්සාහ කරන්නම්. ඔයාලට කියනවා දැන් කවුරු හරි මොකක් හරි වැඩක් කරලා දෙන්න කියලා. මම උත්සාහ කරලා බලන්න. මම උත්සාහ කරන්නම් මොකද මට දැන් වැඩ ගොඩක් තියෙනවා ඒකයි. මම උත්සාහ කරන්නම්. I will try. මොකක් හරි නැති වෙලා තියෙනවා. හැබැයි ඒක හොයාගන්න විදියක් නැහැ. ඉතින් තව ඉන්න අය කියනවා කරුණාකරලා ඒක හොයන්න. ඒක නැතුව නම් මුකුත් කරන්න හම්බෙන්නේ නැහැ. Find it please. කරුණාකරලා ඒක හොයන්න. find කියන්නේ හොයනවා. Find it please. කරුණාකරලා ඒක හොයන්න. ඔයාට හොයන්න පුළුවන්ද කියලා අහනවා නේද අපි? ඔයාට හොයන්න පුළුවන්ද? ඔයාට හොයන්න පුළුවන් නම් විතරක් ඒක හොයන්න. ඔයාට හොයන්න පුළුවන්ද? Can you find? ඔයාට හොයන්න පුළුවන්ද? මගේ වාරය දැන්. කලින් අනිත් අයගේ වාරය තිබුණේ. දැන් ඔයාගේ වාරය ඇවිල්ලා දෙනවා. ඔයාට තමයි දැන් වැඩේ කරන්න වෙන්නේ. මගේ වාරය දැන්. My turn now. මගේ වාරය දැන්. ඒක ආයෙත් කරන්න කියලා කියන්නේ ගානක් වැරදුනොත් එහෙම වරදින්න ආයෙ හදන්න ඕනේ. ඒක ආයෙත් කරන්න කියලා ටීචර් කියනවා. do it again. ඒක ආයෙත් කරන්න. not at all කියලා තියෙනවානේ. ඔයත් තමයි වචන 3 වාක්‍ය වලින් තව එකක් ඔය. not at all කොහෙත්ම නැහැ. ඔයා මගෙත් එක තරහද? කොහෙත්ම නැහැ. not at all කොහෙත්ම නැහැ. අපි ආයෙ කියනවනේ මම මේ හැමදේම කරන්නේ ඔයා නිසා. because of you. එයා නිසා. because of him. because of father. තාත්තා නිසා. because of mother. අම්මා නිසා. එහෙම කියලා කියන්න පුළුවන්. I think so. මම එහෙම හිතනවා. ඔයා මොනවද මේ ගැන හිතන්නේ? ඔයා එහෙම හිතනවද කියලා අහනවනේ. හොඳට I think so. මම එහෙම හිතනවා. එහෙම වෙයි කියලා මම හිතනවා. let him go. එයාට යන්න දෙන්න. let him go. එයාට යන්න දෙන්න. අපි එහෙම කියනවා අනේ රණ්ඩු කරන්න එපා. ඒ මනුස්සට යන්න දෙන්න. ඒ මනුස්ස තනියම ඔයගොල්ලෝ ගොඩක් ඉන්නවනේ. ප්‍රශ්න දාගන්න එපා. let him go. එයාට යන්න දෙන්න. look at this. මේක දිහා බලන්න. මේක දිහා බලන්න. මේක කොච්චර ලස්සනද? මේක ඔයාට තමයි ගැලපෙනවා. හොඳටම ගැලපෙනවා. look at this. මේක දිහා බලන්න. that was mine. ඒක මගේ. that was mine. කියන්නේ ඒ දවස්වල ඔයාගේ අතීත කාලේනේ. that was mine කියලා කියන්න පුළුවන්. that was mine. ඒක මගේ. put that down. අපි කියමුකෝ කවුරු හරි කකුලක් උඩ කකුලක් තියාගෙන ඉන්නවා කියලා. එහෙම වුණාම පොඩි ළමෙක් වුණාම වැඩි හිටියෙක් ඉස්සරහම නම් ඒක පහලට දාන්න. put that down. were you there? ඔයා හිටියද? මම දැක්කේ නෑනේ. මමත් එහෙ ගිහිල්ලානේ ආවේ. were you there? ඔයා එහෙ හිටියද? take it out. ඒක එළියට ගන්න. ඒක එළියට ගන්න කියලා කියනවා. හිතන්න පොත් බෑග් එකේ ඇතුලේ කෑම එක තියෙනවා. එහෙම වුණොත් මේක අපි එළියට ගන්න ඕනේ. කෑම එක කනවා නම් ඒක එළියට ගන්න. take it out. more than that. ඊට වඩා. ඔයා මට කොච්චරක් ආදරේද? අහස තරම්ද කියලා අහනවනේ. එතකොට අපි කියන්නේ කොහොමද? more than that. ඊටත් වඩා. more than that. keep it here. ඒක මෙතන තියන්න. ඒක මෙතන තියන්න. ඔයාගේ පොත ඒක මෙතන තියන්න. keep it here. I respect you. මම ඔයාට ගෞරව කරනවා. I respect you. කරන්න හොඳ මිනිස්සෙට හොඳ වැදගත් මිනිස්සෙට කරන්න ඕන දේ තමයි වැඩිහිටියන්ටත් ගරු කරන්න ඕන. I respect you. මම ඔයාට ගෞරව කරනවා. මේ තරම් හොඳ මිනිස්සෙක් ඔයා. try something new. අලුත් දෙයක් උත්සාහ කරන්න. අලුත් දේවල් වලට අලුත් දෙයක් උත්සාහ කරොත් ඔයාට අලුත් දෙයක් හොයාගන්න පුළුවන් වෙනවා. අලුත් දෙයක් උත්සාහ කරන්න. try something new. I trust you. මම ඔයාව විශ්වාස කරනවා. කෙනෙක්ව විශ්වාස කරන්නේ හොඳ දෙයක් කරයි කියලා. තමන්ගේ පුරුදු ඉෂ්ට කරයි කියලා. I trust you. මම ඔයාව විශ්වාස කරනවා. ණය මුදලක් උනත් දෙන්නේ මිනිස්සෙක්ව විශ්වාස කරලා. I trust you. මම ඔයාව විශ්වාස කරනවා. ගොඩක් දවස් අසනීප වෙලා ඉඳලා අසනීප ලෙඩාව බලන්න කෙනෙක් ඇවිල්ලා ඔයාට කොහොමද කියලා අහනවනේ. I feel good. මට හොඳයි. I feel good කියලා කියන්න පුළුවන්. ඊට පස්සේ ඔයා දෙයක් කරනවා නම් හැබැයි ඒක දැන් කරන්න අවශ්‍යතාවයක් නැහැ. හෙට උනත් කරාට කමක් නැහැ. do it later. ඒක පස්සේ කරන්න. do it later කියලා කියන්න පුළුවන්. you are enough. ඔයාට හොඳට මැද කවුරු හරි බීලා ඉන්නවා කියලා හිතන්නකෝ. ගොඩක්ම බීලා තවත් බොන්න අහන. එතකොට කියනවා ඔයාට හොඳටම ඇති. you are enough.
never stop dreaming. කවදාවත් හීන දකින්න එක නවත්තන්න එපා. හීන දැක්කට කමන්නේ. හීන සැබෑ කරගන්න උත්සාහ කරන්න ඕනේ හැම වෙලාවෙම. never stop dreaming. කවදාවත් හීන දකින්න එක නවත්තන්න එපා කියලා කියනවා. please forgive me. please forgive me. කරුණාකරලා මට සමාව දෙන්න. කරුණාකරලා මට සමාව දෙන්න. please forgive me කියලා කියන්න පුළුවන්. වැරද්දක් වුණා නම් වුණා හෝ නොකරා සමාව වෙන්න කියලා ඉල්ලන එක හොඳ ගතිගුණයක්. please forgive me. කරුණාකරලා මට සමාව දෙන්න. සමාව වෙන්න. get enough sleep. ඇති තරම් නිදා ගන්න. ඔයා දවස් කීපයක්ම නිදි මරලා තියෙන මේ වැඩ කටයුතු හින්දා ඉතින් ඒ වෙනුවට දැන් හොඳට වඩා නිදා ගන්න පුළුවන්. ඔක්කොම වැඩ ඉවර නිසා. get enough sleep. ඇති තරම් නිදා ගන්න. enough කියන්නේ ඇති. get enough sleep. ඇති තරම් නිදා ගන්න. I miss you. මට ඔයා නැතුව පාළුව ඔයාව දැනෙනවා කියන කතාව තමයි I miss you කියලා කියන්නේ. ෆිල්ම් වල, චිත්‍රපට වල, කතාවල ගොඩක් දුරට ওই කතාව කියනවා. I miss you. I miss you too කියලා කියන ඊට පස්සේ මනත් ඔයාව දැනෙනවා. මට ඔයාව දැනෙනවා. I miss you. let's get drunk. අපි බොමු. අපි මත්ෙමු. අපි බොමු කියන කතාව තමයි මේ කියන්නේ. let's get drunk. අපි බොමු. හැමදාම හවසට බොනවා කරනවා නම් එහෙම නැත්නම් පාටි එකට යන්න යාළුවෝ දෙන්නේ සෙට් වුණා නම් එතකොට කියනවා let's get drunk. අපි බොමු. කොහෙට හරි නගින්න කරන්න කන්දක් උඩ නගින්න හදනකොට කාගේ හරි උදව්වක් ඕන. තැන් වලින් ගොඩ වෙන්න බැරි නිසා මගේ අත අල්ල ගන්න. hold my hand. hold my hand. මගේ අත අල්ල ගන්න. ඇත්ත කතා කරන්න කියලා කියනෝනේ. speak the truth. speak the truth. කොච්චර කොහොමද ඇත්ත කතා කරන එක තමයි හරියන්නේ. make enough money. ඇති තරම් මුදල් උපයන්න. ඇති තරම් මුදල් ලිපුවේ නැත්නම් ගොඩාක් ප්‍රශ්න ඇති වෙනවා. මුදල් තිබුණේ නැත්නම් ගොඩාක් දේවල් වලට මුදල් අවශ්‍ය වෙන නිසා ඇති තරම් මුදල් උපයන්න. make enough money. make enough money. make new friends. අලුත් යාළුවෝ හදාගන්න එක ගොඩක් හොඳයි. මොකද අපිට අවශ්‍ය වෙන තැන්වල ඒ යාළුවෝ හිටියොත් එimhe අපිට ඉක්මනින් වැඩවල් කරගන්නත් පුළුවන්. ඕනම දෙයකට උදව් කරන්නත් ඉන්නවා. අලුත් යාළුවෝ හදාගන්න. make new friends. don't overthink it. ඒ ගැන වැඩි හිතන්න එපා. don't overthink it. ඒ ගැන වැඩි හිතන්න එපා. ප්‍රශ්නයක් ඇති වුණොත් එimhe සමහර අය ගොඩාක් දුරට කල්පනා කරනවානේ මේ ප්‍රශ්න විසඳුම් හොයන්නේ කොහොමද? අපරාධෙන් මම ඒක කරේ කියලා පසුතැවිලි වැඩක් නැහැ නේ. don't overthink it. ඒ ගැන වැඩි හිතන්න එපා. respect your elders. වැඩිහිටියන්ට ගරු කරන්න. respect your elders. ඕක නිතරම කියන ඕනම කෙනෙක් පොඩි ළමයින්ට respect your elders. ඒක තමයි හොඳ ගතිගුණේ මනුස්සයන්ගේ. respect your elders. වැඩිහිටියන්ට ගරු කරන්න. මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන ආවේ වචන තුනේ වාක්‍ය බලන්න කොයිතරම් නිතරම වගේ සිංහලෙන් කතා කරන ඒවා ඉංග්‍රීසියට හරවලා ගෙනල්ලා තියෙනවද? ඒවා කොයිතරම් වැදගත්ද? ඕනම තැනක ගිහලා කතා කරන්න පුළුවන් නේද කියලා හිතලා බලන්න. තාමත් ඔයා මාව subscribe කරලා නැත්නම් subscribe කරගෙනම යන්න. ওই වගේ ලස්සන වීඩියෝ තව ඔයාට බලන්න පුළුවන්.